නර්සරි යන බබෙක් ඉන්න අම්මා කෙනෙක්ද ඔයත්? එහෙනම් මේ පෙන්නන්නේ වටිනා අයිටම් ටිකක්. මේ තියෙන්නේ ඩ්‍රෝවින් රෝල්. ඉතින් මේක ඔයාගේ චූටි පුතාට, චූටි දුවට අරන් දෙන්න පුළුවන්. ඉතින් මම කලිනුත් වීඩියෝ එකක් අරගෙන ආවා ඩ්‍රෝවින් රෝල් එකක තියෙන වැදගත්කම චූටි බබෙක්ට මොන වගේ ප්‍රයෝජනද තියෙන්නේ කියලා. මේකෙන් ඔයාගේ බබාගේ ක්‍රියේටිව් පැත්ත වැඩි දියුණු වෙනවා. ඒ වගේම ඇඟිලි වල තියෙන මාංශ පේශි ශක්තිමත් වෙනවා. ඉවසීම මේ වගේ දේවල් දියුණු වෙනවා. ඉතින් මේ වගේ ප්‍රයෝජන ගොඩාක් ගන්න පුළුවන් ඩ්‍රෝවින් රෝල් එකකින්. ඒ වගේම වැදගත්ම දේ අහන්නකෝ, ඔයාගේ චූටි බබත් ෆෝන් එකට ඇබ්බැහි වෙලාද ඉන්නේ? ඉතින් ඒකෙන් ගලව ගන්න තියෙන හොඳම දේ තමයි මේ තියෙන්නේ. ඒ ගැන ඉතින් හොඳටම දන්නේ මමනේ. මොකද දන්නවද මට වැඩිපුරම ඕඩර්ස් දාන්නේ චූටි බබාලා. මට මේ දේවල් එවන්න බැයිද නැන්දේ, මට මේ දේවල් එවන්න බැයිද කියලා චූටි බබාලා අම්මලාටත් හොරෙන් තමයි කෝල් කරන්නේ. ඒ නිසා මමත් ලොකු අපහසුතාවයකට පත් වෙලා ඉන්නේ. ඕඩර් එක කන්ෆර්ම් කරගන්න මටත් ලොකු කට්ටක් කන්න වෙලා තියෙන්නේ මේ දවස්වල. ඔය අතර මට මේ ළඟදි මාර වැඩක් වුණානේ. මං දවසක කියන්නම්කෝ ඔයාලට. අද කතා කරන්න වෙලාව මදි. ඔයාලට පේනව නේද මේ වීඩියෝ එකේ බොක්ස් එක ඇතුලේ රෝල් එක තියෙන්නේ මේ විදිහට. මේකේ මේ විදිහට තමයි චිත්‍ර එහෙම ඇඳලා තියෙන්නේ. ඉතින් චූටි බබාලට කරන්න තියෙන්නේ මේ ඇඳලා තියෙන චිත්‍ර පාට කරන්න. ඉතින් මේක මීටර් 3ක් දිගයි. ඊට අමතරව කලර්ස් 12ක් තියෙන මේ ක්ලේ පැකට් එකත් අපෙන් අරගත්තා. ඉතින් එන්නකෝ තව මොනවද අරගත්ත අයිටම් කියලා බලන්න. අයිබ්‍රෝ පෙන්සිල් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා සුවඳ ඩව් පර්ෆියුම් එකක් ඇඩ් වෙලා. ඉතින් මේක ගොඩක් සුවඳයි. දන්න අය දන්නවා සුවඳ කොහොමද කියලා. ඊළඟට තියෙනවා පීච් මාස්ක් දෙකක්. මේකෙන් ගොඩාක් හොඳ රිසල්ට් අරගන්න පුළුවන්. මම කලිනුත් වීඩියෝස් වල කියලා තියෙනවා. ඉතින් ඔය අයිටම්ස් තමයි මේ ඕඩර් එකට ඇඩ් වුණේ. මම ගානේ ෆ්‍රී අයිටම් එකකුත් එකතු කරා.